Welcome to EPAL channel. Alpine Empower. මම මේ ගැන වීඩියෝ එකක් කලින් කරා. ඒකේ මම දාලා තිබ්බේ heading title එකට USD වලින් crypto buy කරන්න පුළුවන් ලංකාව ඇතුළත. ඒ වගේ. එතකොට මේක පරීක්ෂණ මට්ටමේ තිබ්බ කාඩ් එකක්. දැන් ඒකේ next step එකට අවිල්ලා තියෙනවා. ඉතින් මේකෙදි ඇත්තටම කිසිම wallet එකක් නැහැ. ලෝකේ interest එකක් දෙන. මේකේ දෙනවා. Alpine එකේ. Right. එතකොට මේක ඕනම කෙනෙක්ට ගන්න පුළුවන්. මුලින්ම කියන්න මේකේ first 100 users ලට subscription එක free annually. Annual subscription එක free nominally දෙන්නේ. ඉතින් ඕන කෙනෙක් කියනවනේ මේක start button එකට ගිහිල්ලා join වෙන්න පුළුවන්. Right. මේක issue කරලා තියෙන FDIC එකේ මේ information ඕන කෙනෙක්ට මේ බලන්න පුළුවන් website එකට ගියාම try Alpine මේක මම description එකේ දාලා තියෙනවා. Annually yield interest rate එකක් තියෙනවා 0.5ක. 0.5ක් වාගේ තියෙන ඩොලර් වලට 105ක් ඩොලර්ස් වලින් ඒක ඉන්ට්‍රස්ට් එකක් ලැබෙනවා. right ඊට අමතරව කෑෂ්බැක් තියෙනවා කාඩ් එකට 1.5 ඩොලර්ස් 1.5% percentage එකක් තියෙනවා කාඩ් එකට. මේ කාඩ් එක ඕන තරම් යූස් කරන්න පුළුවන් කාඩ් එකක්. මේකේ තව හොඳම දෙයක් තමයි මේකේ ක්‍රෙඩිට් එකක් ඔයාලට හම්බ වෙනවා. ක්‍රෙඩිට් එක කියන්නේ අපි ක්‍රෙඩිට් කාඩ් එකක් වගේ තමයි. ඒතකොට ක්‍රෙඩිට් කාඩ් එක දෙන්නේ ඔයාගේ ඔයා ඩිපොසිට් කරන ගානම. ඒ කියන්නේ එක්සැම්පල් එකකට ඔයා ඩිපොසිට් කරනවා ඩොලර් 20ක් වාට ඒකෙන් 150ක් ක්‍රෙඩිට් හම්බ වෙනවා 100 කියන්නේ ඩොලර් 10ක්. ඒක වාට යූස් කරන්න පුළුවන්. එතකොට ඒක ඔයාගේ අතනින් අඩු වෙනවා. ක්‍රෙඩිට් එකක් විතර තමයි යන්නේ. ඉතින් the more you use the more you get more benefits. exchange rate කොහොමත් අර විදිහටම තමයි යන්නේ ඩොලර් රේට් එකත් එක්කම. එතකොට මේකෙදි yield income එකට මේක 105ට වඩා තව බෝනස් එකකුත් තියෙනවා 1.5 මම හිතන්නේ ඒක මෙතන ඉන්ෆෝමේෂන් කළාම තියෙනවා ඇඩිෂනල් 1.5 බෝනස් එකකුත් තියෙනවා. ඉතින් ක්‍රිප්ටෝ කරන කට්ටිය ඇති තව දේවල් ඉන්වෙස්ට් කරන කට්ටිය ඇති ඉතින් මොන දේ කරත් මේකිනුත් ඉන්කම් එකක් ජෙනරේට් කරගන්න පුළුවන් ඔය ෆන්ඩ්ස් එක දාලා දෙන්න. right එතකොට ගොඩක්ම වාසිය තියෙන්නේ මම දකින විදියට percentage එකක් ඇඩ් වෙනවා වගේ තියෙන ෆන්ඩ්ස් වලට ඊට අමතරව ක්‍රෙඩිට් එකක් ලැබෙනවා ඔයාගේ ක්‍රෙඩිට් කාඩ් එකට ඒ කාඩ් එකකින් වාට යූස් කරන එක වර්චුවල් කාඩ් එකක් විදිහට ගන්න පුළුවන්. මේ මම දාලා තිබ්බ එක මම දෙපාරකට දැම්ම ඩොලර් 20 එතකොට ඒ වෙනකොට දැනට ඩොලර් 7ක් ඇවිල්ලා තියෙනවා yield interest එක. ඉතින් කෑෂ්බැක් තමයි යූස් කරලා නැහැ මම. මේක ඩිපොසිට් කරන්න ගියොත් ඔයාලට පෙන්නනවා මෙතනින් දාන්න පුළුවන් මිනිමම් $10 ඉඳන් දාන්න පුළුවන්. අප 20 කියලා හිතුවොත් 20 වලින් දාන්න පුළුවන්. ඔයාලට සර්විසස් දෙකක් අපිට අවైలබල් තියෙනවා Wise and Payoneer. බැංකුත් තියෙනවා මම හිතන්නේ බැංක් වල සපෝට් කරලා කියලා. Wise වලින් පුළුවන් Payoneer වලින් පුළුවන් මම කරේ Payoneer වලින්. Payoneer වලට ගියොත් ඔයාලට පෙන්නනවා කරන්න ඕන දේවල් ටික ইনফර්මේෂන් ටික තියෙනවා. ඉතින් මේ ইনফර්මේෂන් ටික හරියට කියුරේට්ලි දැම්මොත් Payoneer එකකින් වාගේ submit approve කරාට පස්සේ වාට පුළුවන් ගිහිල්ලා ගන්න transfer කරන information තියෙනවා. Payoneer එකේ දාලා නැහැ. email address එක මොකක්ද කියලා. හැබැයි Wise එකේ තියෙන මම එකක් පෙන්නන්න. මෙන්න මේ email address එකට තමයි දාන්න ඕන transfer receipt එක transfer කරාට පස්සේ. ඉතින් මේ information ටික ඔයාලට තව දේවල් ටිකක් information ගන්න පුළුවන් මෙන්න මෙතනින් ගිහිල්ලා බලද්දි. ඉතින් තමන්ගේ තියෙන ඩොලර්ස් වලට ඕන platform එකකින් earn කරන එකට Wise හරි Payoneer හරි through use කරලා ඔයාලට මෙතන මේක ඇත්තටම save කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. කාඩ් එක through pay කරන්න ඕන දෙයක් කරන්න පුළුවන්. ඉතින් හොඳ opportunity එකක් විදිහට මම දකිනවා ඉදිරියට යද්දී මොකද කවුරුත් මේක කරන්නේ නැති නිසා ඉතින් වැඩි මේක මාකට් කරලත් නැහැ මේක කරගෙන යන්නේ කොහොමද කියලා. ඉතින් මේක USA based company එකක්. මේකේ කෙනෙක්ට join වෙන්න පුළුවන් ගිහිල්ලා පල්ලෙහාට description එකේ මේ trial point කියන එකටම ගිහිල්ලා ආයි කියන්නේ එකයි first 100 users ලට nominate තියෙන්නේ මේක. ඉතින් ඒක ලංකාවේ කට්ටියට ගන්න පුළුවන් පිටර කට්ටියට already අරගෙන ඇති but however 100 මට කිව්වෙත් එම 100 ගන්න පුළුවන් කියලා. ඉතින් ඒකෙදි Tamanට ගිහිල්ලා අවශ්‍යතාවය තියෙනවා කියලා join වෙන්න annually නැත්නම් annually $50 මේකට pay කරන්න වෙනවා. ඕනම දෙයක් මුලින් මේ යොදයි අන්නේ විදිහට තමයි දකින්නේ. ඉතින් ගිහිල්ලා Tamanට මේක observe කරලා join වෙන්න. ඉතින් already මම join ලා තියෙන්නේ. ඉතින් Tamanට ගන්න පුළුවන් දේවල් උපරිමයෙන් මේකෙන් ගන්න පුළුවන්. මේකේ KYC එකට ඔයගොල්ලන්ගෙන් ID එකක් ඉල්ලනවා verification එකට. ඒකට ශ්‍රී ලංකාවේ national ID එක දෙන්න පුළුවන්.
ඒක ගැන මොකද වෙන්න එපා. ඒ සම්බන්ධව කතා කරලා තිබ්බනේ. ඉතින් ඒක දෙන්න පුළුවන්. ඒක දීලා ඔයාලට වෙරිෆයි කරගන්න පුළුවන්. ඒ සම්බන්ධව ගැටලුවක් නැහැ. ඉතින් නැත්නම් ගොඩක් තැන්වල ඒක න අපහසුතාවක් තිබ්බනේ. මේකෙම ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් ඕනම කෙනෙක්ට ඒකට ගිහිල්ලා ඒකට ID එකක් තියෙන කෙනෙක්ට වසර වයස 18ට වැඩි වයස 16 18 වැඩි කෙනෙක්ට දීලා ගන්න පුළුවන්. ඉතින් Tamanට වාසියක් වෙන දෙයක් නිසා ඒක තමයි මේක ෂෙයාර් කරලා තියෙන්නේ. ඉතින් මේකෙදී බෙනිෆිට් ටික ගැන එක්ස්ප්ලেইন කරලා තිබ්බා. ඉතින් ඉස්සරහට තව වීඩියෝස් කීපයක් එයි. මේකේ ඉන්ටර්ෆේස් එකත් වෙනස් වෙනවා. ඉතින් ඒවත් එක්ක ඉතින් Tamanට අවශ්‍ය නම් Tamanට ගිහලා join වෙන්න පුළුවන්. Make sure you will be in the first 100. Right? And all the very best. Think wisely. Make a wisely. Think wisely. Don't work hard, work smart. Happy selling. Selling කරන දෙන්න අතර මේක ඩොලර්ස් එක තමව සේව් කරලා කරගන්න තියෙන්නේ. Promoter Sri Lanka. Happy selling, all the very best.